ජෝන වංචක මානය. සෙජ්ජ සදෘශ හීන වශයෙන් තෙවැදෑරුම් වූ මේ මානය බොහෝ සෙයින් පහළ වනුයේ ජෝනානයේ ආකාරයෙන්. සෙජ්ජ මානයාගේ වශයෙන් තමා උසස් කොට ගත්තා වූ තැනැත්තාට වැටහෙනුයේ හිස් හැඟීමක් මානයක් වශයෙන් නොව සත්‍ය වශයෙන් ඇත්තා වූ තමාගේ උසස් බව පිළිබඳව තමාට ඇති වූ දැනීමක් ලෙසටය. යමක ඇති සැටිය දැනීම ජෝනානය බැවින් තමා කෙරෙහි ඇති වූ එය තමා උසස්ය යන හැඟීම මානය යයි ඔහුට කෙලෙසකින්වත් නොවැටහෙන්නේය. හෙතෙම තමා කෙරෙහි මානයක් ඇති බව නොපිළිගන්නේ. රැවටුණා වූ ඔහුට තවදුරටත් ඒ ගැන කල්පනා කරතහොත් නොයෙක් ආකාරයෙන් නොයෙක් හේතු උදාහරණ සහිතව තමාගේ උසස් බවම පෙනෙන්නේ. එයින් හේ වඩාත් රැවටෙන්නේ. රැවටුණා වූ හෙතෙම කිසිවකුට ගරු කරන්නට නැමෙන්නට නොකැමැති වන්නේය. තමාට වඩා දැනුම ඇති අනෙකකු ඇති බව නොපිළිගන්නා හේ කිසිවකුගේ කීමක් අනෙකකු ඇති බව නොපිළිගන්නා කිසිවකුගේ කීමක් අවවාදයක් අනුශාසනාවක් නොපිළිගන්නේ. එපමණකුත් නොව තමාගේ ඇඳුම් පැළඳුම්, කෑම් බීම්, සිරිත් විරිත් යන ආදිය අන් සැමටම වඩා උසස් කොට සිතන්නේ. ඒවායේ නොමනා තැන් වෙනස් කරන්නටවත් ස්වල්පයක්වත් අනුන් අනුකරණය කරන්නටවත් නොකැමැති වන්නේ. එයින් ඔහු දියුණුවට නොපැමිණෙන සෑම කල්හිම ඒ තත්ත්වයේම සිටින කෙනෙක් හෝ වඩාත් පිරිහෙන කෙනෙක් හෝ වන්නේ. සදෘශ මානයට රැවටුණ තැනැත්තා තමා අන්‍යයන් හා සම තන්හි තබා සිතමින් සෙජ්ජ මානකාරයා සේම පිළිපදින්නේ. හීන මානය ඇති තැනැත්තාට පෙනෙනුයේද එය තමාට ඇති වූ හිස් හැඟීමක් මානයක් සැටියට නොව සත්‍ය වශයෙන් ඇත්තා වූ තමාගේ හීනත්වය පිළිබඳ ඇති වූ දර්ශනයක් හෙවත් ජෝනානයක් සැටියට. හීනමානය ඇති තැනැත්තා නිතරම අනුන් කවන තවන ගරු නොකළ යුත්තන්ට ද ගරු කරන කෙනෙකි. එයින් ඔහු ඉච්ඡිත වූ තැනැත්තේ උසස් වන්නට සිතා තමා විසින් උසස් යැයි සලකන අනුන් අනුකරණය කරන්නෙක් වන්නේ. අනුන් කරන සැටි බලා එයට අනුව කතාව, කෑම බීම, ඇඳුම, සිරිත විරිත පවත්වන්නට උත්සාහ කරන්නෙක් වන්නේ. අනුන් අනුකරණය කළ යුතු තැනදී එසේ නොකිරීම ය සෑම තැනදීම අනුන් අනුකරණය කිරීම ය යන මේ දෙකම පරිහානියට හේතු. මානය කා කෙරෙහිත් ඇති නමුත් සෑම දෙනම වාගේ කියනුයේ එය අන්‍යයන්ට ඇති බව හා තමන්ට නැති බවය. ඔවුන් එසේ කියනුයේ වංචාවකට නොව තමන්ගේ මානය තමන්ට නොවැටහෙන බැවිනි. නොවැටහෙනුයේ ඒ නිතරම වාගේ අන්‍ය වේශයකින් පහළවන බැවිනි.